සූදවසක් කට්ටි හැමෝටම අපි අද කතා කරන්න යන්නේ කොහොමද එකන මැසෙන්ජ එකෙන් අපි කාර ඔඩිය එකක් එව්ව තින් සමක්රටක ඩවනෝඩ් කරන්න ගොඩක් කටිය දන්න එක සමකර ඩවනෝඩ් වෙන්න එක වීඩියෝක් වගේ ඩවනෝඩ් කරන ඔප්ෂන් තියෙනවා ඔඩියෝක් වගේ ඩවනෝඩ් කරන්න ටික අමාරුයි අපි කොහොමද ඒක ඩවනෝඩ් කරන්න කියලා දෙන්න තමයි දෙන්නේ ඔක දන්න කට්ටිය ඇත්තටම ඩවනෝඩ් කරන්න හැටි අවුලක් නැහැ ඉතින් දන්න නැති කට්ටිය ඇත්තටම අපි බලමු කොහොමද කරන්න කියලා මේ වීඩියෝ එක කරනවා ඉවර කරන්න මම නිකන් ඉන්නකම වීඩියෝ එක කරන්නේ හරි එහෙනම් ඉස්සම් අපි Facebook website එකේ මේක web browser එකෙන් කරන්න තමයි තියෙන්නේ කියන්නේ machine එකෙන් computer එකෙන් download කරනවා download කරලා තියෙන්නේ මේක මුලින්ම අපි Facebook එකේ log වුණා log වුණාට පස්සේ දැන් අපි messenger මේ තියෙන messenger එකට ගියා messenger එකට ගියාට පස්සේ මෙතන තියෙනවා අපිට ඕන audio එකම දැන් මෙතන audio එකක් තියා දැන් මෙතන මේ icon එකට යනවා අපි දැන් මේ settings option කියන ඕපන් මැසෙන්ජර් කියන එකට යනවා මෙතනට ගියාට පස්සේ අපිට මැසෙන්ජර් වලින් තමයි ඕපන් වෙන්නේ මේක මෙහෙම ඉන්ටර්ෆේස් එක තමයි ඉන්නේ Facebook වල මැසෙන්ජර් දැන් මේ දින අපිට මෙන්න මේ ඔඩිය තමයි ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේ ඩොට් තුන තියෙන මේ ඩොට් තුන ක්ලික් කරාට පස්සේ මෙතන ඩවුන්ලෝඩින් ඔප්ෂන් එකක් නැහැ මෙතන රිමූව් කියලා තියෙනවා රියැක්ට් කියලා එකක් තියෙනවා රියැක්ට් කියන්නේ ඔයගොල්ලෝ ඉමුජ් වල එකක් දාන එක මෙතින් ඩවුන්ලෝඩ් කරන එක කේස් නැහැ මේක ඩවුන්ලෝඩ් කර මේ ඔඩිය එක ඩවුන්ලෝඩ් කරන විදිය තමයි මම අද කියලා දෙන්න යන්නේ එතකොට මේක ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා ක්‍රම දෙකක් ඒ කියන්නේ සාමාන්‍ය කිසිම ඇප් එකක් නැතුව නිකන් normal download කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා එකක් ඉස්සෙල්ලා අපි මුලින්ම බලමු මුලින්ම අපිට inspect මේ තියෙන right click කරා mouse එක right click කරාට මෙතන තියෙන අන්තිමේ මේ inspect කියලා මේ option එක click කරපුවාම මෙතනින් open වෙනවා මේකේ source list එකක් වගේ එකක් මෙතනින් අපිට යන්න තියෙන්නේ මෙතන මේ line එකේ bar එකේ අපිට තෝරගන්න තියෙනවා මෙතන bar එකේ console නමේ source එක network කියලා මේ network කියලා button එකක් තියෙනවා option එක මෙන්න මේක click කරන්න තියෙනවා මේක ක්ලික් කරලා තමයි මෙහෙම තමයි ඉන්ටර්ෆේස් එක මෙතන එන්නේ. අපිට දැන් මේකේ ඩවුන්ලෝඩ් කරන්න නම් අපිට මෙන්න මේ තියෙන ඔඩියෝ එක මේ ඔඩියෝ අපි ප්ලේ කරන්න ඕන මුලින්ම. මේ ඔඩියෝ ප්ලේ කරන්න කම සවුන්ඩ් එක අයින් කරන්න ගියක් තියෙනවා. මෙන්න මේ ඔඩියෝ ප්ලේ කරන්න ඕනේ. ප්ලේ කරුවා මෙතන මේ ප්ලේ කරව ගමන් දැක්කනේ මෙතන ලයින් එකේ. මේ ලයින් එකේ ආවා ඔඩියෝ ක්ලිප් 1.5 4.5 2.3 6 එක කියලා එකක් ආවා. මේක මෙන්න මේ ලයින් එකේ තියෙන මීඩියා කියලා මේ තියෙන්නේ. ටයිප් එක මීඩියා කියලා තියෙන්නේ මෙන්න මේක අපි ඩබල් ක්ලික් කරනවා ඩබල් ක්ලික් කරනවා මවුස් එකෙන් මේ ඩබල් මේක දැන් මම ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ මේක ආයතනට ඩවුන්ලෝඩ් කරනවා මේ ඒ ඩබල් ක්ලික් කරපු ගමන් ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා ඒක ඩවුන්ලෝඩ් වෙලා තිබුණායි මේ තියෙන්නේ මේක MP4 වලින් තමයි අවිල්ලා තියෙන්නේ මට MP3 එකක් මේක තව ක්‍රමයක් තියෙනවා අපි ඩවුන්ලෝඩ් කරන්න දැන් අපි දැන් මෙතන ඉන්නේ දැන් මේක කැන්සල් කරගත්තා මේ ක්ලෝස් කරනවා අපි. අපිට තව ක්‍රමයක් තියෙනවා මේක ඩවුන්ලෝඩ් කරන්න. මේ තියෙන්නේ මේ URL එක තියෙන්නේ facebook.com කියලා මේ තියෙනවා කිව්වොත් මෙතන මේ www තියෙන තැනට අපි දානවා මෙතන m කියලා. ඒ කියන්නේ mobile version එක. mobile එක දැන් මෙතන m එහෙම දාලා enter කරනවා. enter click කරලා පස්සේ මෙහෙම තමයි එන්නේ. ඒ කියන්නේ back to home මෙතන message එකට අපි ආයනවා. කාඩවසේ අපි දැන් ගියේ සියෝල් මැසේජ් එකට ගියා මෙන්න මේ මැසේජ් එකට යනවා මේකේ තියෙනවා මේ තියෙන ඔඩියෝ එක මේ ඔඩියෝ එකම මෙතනින් පුළුවන් ඕන නම් කෙලිම ඩවුන්ලෝඩ් කරන්න මේ මෙතන ඩවුන්ලෝඩ් කියලා එකක් තියෙනවා මේක ක්ලික් කරපුවම ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා මේ එහෙම තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ මම එන මේ වීඩියෝ එක මෙතන නවත්තර මම මේක ඉන්න ගමන් සල්ලි වීඩියෝ එකක් කරලා දැම්මේ මම වැඩ ගොඩක් තියෙනවා අපිට කරන්න එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ඔගොල්ලෝ සුබ දවසක් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. එතකොට ඔයගොල්ලන්ට අපි අලුතෙන් වීඩියෝ දාපු ගමන් notification එක එනවා. ඒ bell icon එක click කරොත් හරි. එහෙනම් අපි ගිහලා එනවා. ඔගොල්ලෝ සුබ දවසක්.